මම නම් කියලා තියෙන්නේ මගේ කව නෙවෙයි, පුළුවන් නම් ගෑණිවත් තරම් බලයන් කියලා. මට අයියේ සින්දු සිංහල කියන්න පුළුවන්, දෙමළ කියන්න පුළුවන්, අරබික් කියන්න පුළුවන්, හින්දි කියන්න පුළුවන්, ගාථා කියන්න පුළුවන්, කවි කියන්න පුළුවන්, බොරු කියන්න. අවුරුදු 15ක් බැදලා ළමයි ඉතින් හිටියේ නෑ. සුදු කිව්වා මං යන්න සිස්ටර් කෙනෙක් වෙන්න. දුන්න කනේ පාර පටාන් ගාලා. ඌගේ වයස අවුරුදු 6යි, ඌගේ මාසේ පඩි ලක්ෂ 8යි. තාත්තා ආපු ලෝඩ් කරපු විදිය. ඌට කරන්න දෙයක් නෑ ඉතින් ඌට තියෙන්නේ අමාරු වැඩේ කරන්න විතරයි කවදා හරි ගෑණියෙක් කරන්න. මම හිතුවා ඒ කවදාද ගායකයෙක් වෙයි කියලා. මං අයියේ පට්ට හොරෙක්. හැබැයි අයියේ මම කෙල්ලෙක් වුණා නම් අයියේ මට ඒඩ්ස් හැදිලා හොඳේ. මේ CD කොච්චර කරලා තියෙනවද? හතරක්ද කොහෙද නේ? හතරක් නේද බං? කළුව කීයක්ද බං? මේ කන්නඩි පොඩ්ඩක් ගලවන්න. ඇස් දෙක දිහා පොඩ්ඩක් බලන්න. ආ ඔයා සෙක්සිද? මොනවද කිව්වේ? මෙයා නිකන් මේ දැන් මෙයා මේ මගේ දැප ගන්නවද කොහෙද? මේ ඔය වයසට එන්නේ නැද්ද අයියේ? චාමර අයියේ කොහොමද? මුකුත් තියනවද? ආ වරෙන් වරෙන් එන ගාමු එන රයිට් ඕකේ. ආ මෙන්න කෑල්ල දිනා ඩින් ටොං ටින් බලුවා වැඩක් නෑ. දීර්ඝායු වේවා කියලා ප්‍රාර්ථනා. දෙයියගේ. අවසාන. ඔයා දීර්ඝායු කිව්වට මං යන්න ටයිම් එක තමයි මං යන්නේ හොඳේ..